ඒගොල්ලන්ගේ තියෙන වෙන හැකියාව වෙන හැකියාවල වලින් පිහිට වෙන්න තියෙන මුළු ලෝකෙටම ඒගොල්ලන් නිකන් නිෂ්කලම් නිසල්මන්ව එහෙම තමන්ට උනත් භාවනාව වැඩින වෙලාවට අනිත්‍යවට යන්නේ නැහැ ඒකෙන් ලොකු සේවයක් වෙනවා ඒක දැනගන්න ඕනේ ඉතින් විශේෂයෙන්ම මම අර එක කිව්වර දාම එක්ස්ප්ලেইন කරන්නේ එකයි අර විශේෂයෙන්ම තමන් ඉන්න එන්වයරන්මන්ට් එක පරිසම් වෙන්න ඕනේ හිතන්න එපා තමන් ශක්තිමත් කියලා ඒවට ගිහිල්ලා ඊට පස්සේ ගියාම අර අනිත් අනිවාර්යම යක්කු මෙයා වෙනවා දැන් අර මං කිව්වේ ඉන්ටර්නෙට් එකේ උනත් ඒ අර මොකද්ද ඒ කියන්නේ ඒ පේජ් එකට දැම්මම අර අමනුෂ්‍යයන් ග්‍රහණය කියලා මං ඒක ආපු නැති අයට තේරෙන්නේ නැති වෙදි සමාට මං අර කිව්වා මට එක්කෙනෙක් හම්බුණා කියනවා මම දැක්කා ඒක ඒක චිත්ත බලයක් තියෙන කෙනෙක් එයා කොහොමද මේ මොකද්ද මේ ඒක දැන් අපේ පස්සේ ඉන්නවනේ එක එක අපිට හොඳ උදව් වෙන අයත් ඉන්නවා උදව් වෙන්නේ නැති අයත් ඉන්නවා ධර්මයට අරින අයත් ඉන්නවා ධර්මයට අරින් නැති අයත් ඉන්නවා ඉතින් ධර්මයට අරින් නැති ඒ කියන්නේ විශේෂයෙන්ම අර ළමයි තරුණ ළමයි ඒගොල්ලන්ගේ නුමග ගිහිල්ලා එහෙම අම්මා අම්මලා ගෙනල්ලා එයා ගාවට මං දැක්කා මෙහෙම යා ඇඟට ගන්නවා ඒ බලවේග ඒ බලවේග අමනුෂ්‍යම ගන්නවා ඒ කියන්නේ අරට ඒක සිහිය නැති වෙනවා සිහිය නැති වෙලා මෙයා කතා කරන්නේ අර නිකන් මේ ඒ එක එක විදිහට නිකන් අමුතුයි සිහිය නැතිලා කතා කරනකොට තමයි කියන්නේ අර මං අර කිව්වේ Facebook එකෙන් ඇතුළු වුණා කිව්වා කොයි වෙලේද ඔයා කවුද ඔයා කිව්වම මම තමයි මෙයාව මේ මං මේ කයිති මේ ඇඟ මට කියලා ඔයා කවුද කියලා ප්‍රශ්න කරාම අහ යා බොරු කියන්න හදනවා ඊට පස්සේ ආව මේ මොකද්ද යා මේවා කළා කියා කියවනවා එතකොට කියනවා මොකද්ද Facebook එකෙන් ඇතුළු වුණා කියන අවුරුදු 13 දී ඔහොම මං දැන් 13 ඔහොම වයසක් කියනවා සමහරට එතකොට මොනවාද ගේම්ස් වලදී කියලා කිව්වා තව ඒ පේජ් එකට වැටුණා මේගොල්ලන්ගේ දැන් කේකයි කේක විදිහට කිව්වා ඉතින් ගොඩාක් කරුණු තියෙනවා ඔක මට දැන් අමතකයි ඔක්කොම ඒ වගේ අර මේ මොනවාද පේජ් එක ඒ පේජ් එකට ප්‍රෙස් කරාම අපි එයා අපේ ග්‍රහණේ ඉන්නේ කියලා ඉතින් ඔය කම්පියුටර් එකේ මහා පුදුම ඉතින් මේ මොනවාද ඒගොල්ලන් හොඳටම ක්‍රියාත්මක වෙනවා මේ මොනවාද මායයා තව මොකද ඕන දෙයක් අපි බලන්න ඕනේ අපිට බැඳෙනවා නම් ලෝභ දෝෂ මොහ වැඩි කරනවා නම් ඒක අනිවාර්යයෙන්ම මායාවේ ක්‍රියාකාරීත්වය තියෙන දෙයක්. තව තැනකෙනවා මේ ජීන්ස් නිර්මාණය කළා තියෙන හරි ඉන්ටරෙස්ටිං. ජීන්ස් නිර්මාණය කළා තියෙන්නේ ඒගොල්ලන්ගේ අයිඩියා එකක්ලු. ඒ කියන්නේ ඒ යක්ෂ කොටසගේ මායාවේ කොටසගේ ඒ ඒගොල්ලන්ගේ මේ ෆැෂන් එක ගෙනලා තියෙන්නේ. ඉතින් ෆැෂන් ඩිසයින් එහෙම ඒ කියන්නේ ජීන්ස් මට හරි ඉන්ටරෙස්ටිං ඒ පොයින්ට් එක. අරයා මෙහෙම මේ මොනවාද නිකන් ආරෝඪ වෙලා වගේ අර ඒක කියනවා. තව මොනවද කිව්වා ඔය ජී කේකවා කියනවා. ඒ කියන්නේ අර මම මේ පොයින්ට් එක කිව්වොත් හොඳද මන් දන්නේ නැහැ. ඒකේ දිනනවා රාගය සම්බන්ධත් ඒව සමාග පූජාවලට ගෙනිනවලු පින්වතුනි. මොකද මේක මන් දන්නේ නැහැ මොකද මන් කියන්නේ කියලා. ඒ මොනවද මන් දන්නේ නැහැ. මට ඒක කියන්න තව බෑ කිව්වොත් මගේ සීලයත් පොඩ ප්‍රශ්නයක් වෙනවා. කොහොමාරි ඒ අර මේ මොනවාද ඒ වගේ අර මනසට මෙහෙම මේ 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 කට්ටිය රිංගගෙන තියෙනවා. ආ දැන් මට මතක් වෙනවා. තව හොඳ මට ඒක කියන්න බැරුණා එදා. මේ පිරිත් පැන් ගහනකොට පිච්චෙනවා පිච්චෙනවා කියනවා කිව්න පින්වතුනි. පිරිත් පැන් ගහවගම පිච්චෙනවා පිච්චෙනවා කව. මම කිව්වේ නෑ නේද? දැන් අලුතෙන් ආයි එනවා පොයින්ට්ස් ටික. ඒ කියන්නේ මොකද ඔවා එක එක අයට කියලා කියලා මට අමතකේනවා. එතකොට හරි ඉන්ටරෙස්ටිං මේ දැන් එයා කියනවා ඒලා මම දැක්ක එක මම ගහනකොට අයියෝ එපා එපා පිච්චෙනවා පිච්චෙනවා. එතකොට මොකද්ද තව එයාගේ නම කියන්න එපා කියලා කියනවා. එයා කියලා කියන්නේ බුදුහාඳුරන්ගේ නම. අපිට නිකන් මැරිලෑන්ඩ් පිච්චෙනවා කියලා කියනවා. එතකොට අර බුදුගුණ කියනකොට මොකද්ද අපි හිතන බුදුන් සීපත් කරනකොට මොකක් ඇද්ද? ඒ අර තියෙන නෙගටිව් බලවේග වලට අනිවාර්යෙන්ම තවයක්ව අර පොත මොකද්ද මේ පොත? ඒ පොත බලන්න එපා පොත බලන්න අපිව මැරිලම අපි එක්කෙනෙක් මැරිලම ගියායි ඔයයි කල්ලනකොට කියලා මොකද්ද බුද්ධ වචනේ මම කවදාවත් පිරිත් වතුර ගහන්න කියලා කියන්නේ නැහැ. මට ඕවාගේ පූජාවල් මම කියන කෙනෙක් නෙමෙයි. හැබැයි මේක දැක්කම මම සෝමසාමි වංශේ වගේ සෝමසාමි එක පැත්තකට ආවේ. මම තව එකක් මගේ මොකක් හරි මං එහෙම කාටවත් බර වෙලා යන්නේ නැහැ. හැබැයි ඒක මම දැක්කම ඉතින් මම මේක ඩිනයි කරන්නද? ඉතින් මම ඊට පස්සේ රෙකමෙන්ඩ් කරනවා කට්ටියට පිරිත් වතුර මේ මොනවාද මේවා කරන්නයි. තව ඕනනම් මේ බුදුහාඳුනේ ಗುಣ කියන්නයි මේ මොනවාද පිරිත් කියන්නයි බුද්ධ වචන බුදු බුද්ධාලම් මන්නම් හිතන බුද්ධාලම්මනේ ප්‍රීතිය නම් මේ ගාථා එහෙම කියන එකයි. එතකොට අර ෆෝසස් වලට ඒ වුණා අර විදිහට වෙනවා අර කිව්වා වගේ. ඉතින් අනිත් එක තමයි
මේ අර සූත්‍ර කියවන එක දැන් මට ඒක නම් හරි මොකද මම බලනවා සූත්‍ර කියවන්න දැන් කට්ටිය තොවිලට යන්නේ සූත්‍ර කියවයි අමනුෂ්‍ය නැති කරන්න හරිනේ ඒක තමයි ඉෆෙක්ටිව් එක පින්වතුනි මට හොඳ වෙලාවට මතක් වුණේ මම අද දන්නේ මොනවා කතා කරන්නද කියලා හැබැයි හැබැයි මං හිතන්නේ නැතුව ආවම කොහොම හරි මොකක් හරි එනවා ඒක හරි ඉම්පෝටන්ට් නැත්තම් මේ දැන් මට අපි දැන් නිවන් දකින්න විතරයි මේ සූත්‍ර කියවන්න ඕනේ කියලා බුද්ධ වචනේ විපස්ස විදර්ශනා වඩන්න ඕනේ නිවන් දකින්න විතරයි කියලා අපි හිතන්නේ. අපි හිතන්නේ නැහැ අමනුෂ්‍යයන් අයින් කරන්න මේ විදර්ශනා කරාම හරියයි කියලා. ඒ කියන්නේ අපි හිතන්නේ භාවනාව පැත්තකට දාමු. අපි දැන් මොන හරි කියලා යන්ත්‍රයක් බඳින්මු පූජාවල් කරමු. නෑ පින්වතුනි මම එදා ඒක මම දැක්කා. ඒක හරි ඉන්ටරෙස්ටිං. ඒ කියන්නේ ඉතින් ඔය කරුණ ටික ඉන්ටරෙස්ටිං. ඔක සූත්‍ර කියන්නේ අඩුගානේ මම දැන් ට්‍රාන්ස්ලේෂන් එකක් කරන් ඒක නම් මම රෙකමෙන්ඩ් කරනවා. මොකද දැන් මේ වගේ බණ මදිනෙම පින්වතුනි මේක ටිකක් මම දෙන්නේ වලන් සපෝට් එකට. අපි බුදුහාඳුනගේ ශ්‍රී මුඛයෙන් එන මේක නිතරම නියම් කල්පනාවට එක සූත්‍රයක කොළුවට මතක් වෙන්න ඕනේ. රැයට ඒ මෙහෙම කිව්වා නේද කියලා බුදුහාඳුනගේ ෆෝස් එක ඩිරෙක්ට්ලි එන්න ඕනේ නේ පින්වතුනි. ඒතත් තමන් නොම කියන්නේ කවදාකවත්. තමන්ට පිහිටක් ගැළවීමක් සංසාරේ අනිවාර්යෙන්ම තියෙනවා. අඩු ගානේ දවසකට සතියකට හරි දවසකට අමාරුම වැඩ ගොඩාක් නම් එක සූත්‍රයක් වගේ මට මේක කියන ටිකක් ගිල්ටි මොකද මම ටිකක් කියන අඩුයි. අනිත් පාර මම මොකද දැන් උම කියනකොට ඒකේ බලයක් එන්නේ නැහැ. අනිත් පාර මම ඒක කරලා කවදාද හම්මුනොත් ඉතින් කොහේ හරි හිමාලයේ හරි කියන්න.